හලෝ කොහොමද ඔයාලට ඔන්න අදත් ඔයාලට නොමිලේම USDT 7.2ක් වගේ එක්කෙනෙක්ට ලබා ගන්න පුළුවන් chance එකක් තමයි අද ගෙනලා තියෙන්නේ. ඉතින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පළල තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම bell icon එක අනිවාර්යෙන් all කරලා තියාගන්න. මෙන්න මේ වගේ වීඩියෝ ඉස්සරහාම ඕගොල්ලන්ට ගෙන ගන්න. ඒ වගේම අපේ channel වලට join වෙලා ඉන්න. ඒ වගේ මෙන්න මේ වගේ ඒවා ආපුවම ඉස්සෙල්ලාම ඒ වගේ දැනුවත් කරනවා. ඒක නිසා ඒවට join වෙලා ඉන්න. හරි. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට මම post එකක් දාලා ඇති. අන්නේ post එකේ link එක මම මෙන්න මේ විදිහට click කරගන්නවා. මෙන්න මෙතන link එක. එතකොට මේකේ ඔයාලට මේ BTT කියන coin එකෙන් 400ක් තමයි දෙන්නේ. එතකොට මේ BTT කියලා වෙනම coin එකකුත් තියෙනවා. ඒ coin එක නෙමෙයි මෙයාලගෙම coin එකක්. ඉතින් ඒකේ value එක තමයි 7.2ක් වෙන්නේ. ඉතින් මේක හැම එක්කෙනෙක්ටම ලබා ගන්න පුළුවන්. ඉතින් ඕනනම් ඔයාලට මේක sell කරලා profit එකක් ගන්න පුළුවන්. නැත්නම් hold කරන් ඉඳලා මිල වැඩි වුණාම sell කරන්නත් පුළුවන්. හරි. ඉතින් අපි කෙලින්ම වීඩියෝ කරමු මේක කොහොමද කරගන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාලා link එකෙන් ගිහිල්ලා මම පළවෙනි pin comment එකේ දාලා තියන්න. link එකෙන් ගිහිල්ලා මේක register වෙන්න ඕන. හරි මම මේ විදිහට මම දාලා තියෙන post එකේ link එක මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට register link එකෙන් ආපුවාම මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේකේ site එක තමයි ByTrade කියන exchange එක. ඉතින් මේකේ ඔයාලට register වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට phone number එක සහ email එක. ඉතින් ඔයාලා email එක තෝරගෙන email එක දාලා password එක දාලා email එකේ password එක නෙමෙයි ඔයාලගේ වෙනම password එකක් දාලා ඊට පස්සේ ඒ password එක ආයෙ දාලා email එකට code එකක් එනවා. මේ send code කියන එක click කරාම අන්නේ code එක දීලා මෙතනින් register වෙන්න ඕන ඉස්සෙල්ලාම. හරි ඔයාලගේ email එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ email එක කියලා ඇති. එතන code එක තියෙනවා. ඒක copy කරලා මෙතෙන්ට දීලා ඉස්සරහට යන්න තියෙනවා. register button එක click කරාම මෙන්න මේ වගේ තමයි එන්නේ. එතකොට ඔයාලට මේකේ කෝඩ් එක ආවේ නැත්නම් ඔයාලා මෙතන ඔයාලගේ email එකට ගිහිල්ලා බලන්න මෙන්න මෙතන ඉරිතුන click කරලා primary සහ promotion කියලා එකක් තියෙනවා. ඒ වගේම spam folder කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. අන්න ඒ තුනේම බලන්න. ඒ තුනේ තමයි තුනෙන් එකක තමයි මේ email එක මේ mail එකේ කෝඩ් එක තියෙන්නේ. ඔයාලට mail එකක් ආවහම. ඉතින් ඒ තුනේ හරියට check කරලා බලන්න. හරි. හරියෙන් ඔයාලට මේ විදිහට වෙබ්සයිට් එකෙන් යන්නත් පුළුවන්. නැත්නම් මෙන්න මෙතන download app කියන එක ගිහිල්ලා app එක download කරගන්න පුළුවන්. ඒක ලේසි app එක ගන්න එක. ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ trading app එක මේ විදිහට ගන්න පුළුවන්. එතකොට Play Store එකෙන් සහ Google App Store එකෙන් මේක ලබා ගන්න පුළුවන්. මම මේ විදිහට click කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට Play Store එකට එනවා. ඊට පස්සේ මේක download කරගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. app එකේ MB 10ක් වගේ පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලා app එක open කරගන්න මේක download කරලා ඔයාලට බලා ගන්න පුළුවන් sign up වෙද්දිම මෙයාලගේ airdrop එකක් යනවා. මේ coin එකෙන් 100ක් හම්බ වෙනවා. ඊට පස්සේ ඔයාලා KYC කරනකොට මේ coin එකෙන් 300ක් හම්බ වෙනවා. ඔක්කොම 400ක් හම්බ වෙනවා. ඒ වගේම මෙතන refer කරනවා නම් ඔයාලට 30 ගාණේ හම්බ වෙනවා කියලා මෙන්න මෙතනින් සඳහන් කරලා තියෙනවා refer program එකෙන්. අනිවාර්යයෙන්ම refer ලත් KYC කරලා තියෙන්න ඕනේ. ඊට පස්සේ තමයි හම්බ වෙන්නේ. හරි ඒක මේක confirm කරගන්න. ඊට පස්සේ ඔයාලා මේකේ login වෙන්න ඕන මේ app එකට. මෙතන profile icon එක click කරලා මෙතන login click කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ email password දාලා මේකට ඉස්සෙල්ලාම login වෙන්න. login වෙද්දී මෙතන code එක දීලා තමයි login වෙන්න තියෙන්නේ. හරි ඔයාලා login වුණාට පස්සේ මෙන්න මේ විදිහට asset කියන එකට යන්න. asset කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වෙලෙම ඔයාලට මෙන්න මේ coin 100 හම්බලා ඇති. ඒකේ value එක $1.6ක් වෙනවා. ඉතින් ওই විදිහට තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඒ වගේම දැන් ඔයාලා දැන් මේකේ KYC කරගන්න ඕන. KYC කරගන්න මෙන්න මෙතන profile icon එක ආයෙත් click කරගන්න මේ විදිහට ඒක click කරලා ඔයාලා යන්න ඕන මෙන්න මෙතන security center කියන එකට. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන login password එක modify කරගන්න. ඒ වගේම fund password එකක් මෙතන දාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා withdraw එහෙම ගන්නවා නම් මෙන්න මේ password එක දීලා තමයි withdraw ගන්න ඕන.
ඒක තමයි ෆන් පාස්වර්ඩ් එක කියන්නේ. ඒ වගේම ෆෝන් නම්බර් එක සෙට් කරගන්න පුළුවන්. ඒ වගේම Google Authenticator එක app එකේ කෝඩ් එක ජෙනරේට් වෙන එක මෙන්න මෙතනින් setup කරගන්න පුළුවන්. අන්න ඒව ටික ඔයාලා කරගන්න මේකේ security එක වැඩි කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතන යටම තියෙනවා real name verification කියලා. ඒක තමයි KYC option එක. එතකොට මෙතෙන්ට ඇවිල්ලා තමයි ඔයාලා KYC කරන්න තියෙන්නේ. මෙන්න මෙතන ක්ලික් කරගන්න. එතකොට ඔයාලට මේකේ දාලා තියෙනවා passport එකෙන් හෝ ID එකෙන් ඔයාලගේ ළඟ තියෙන ID එකෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලගේ country එක select කරගන්න තියෙනවා. පළවෙනි option එකෙන් මෙතන ශ්‍රී ලංකාව නම් ඔයාලා ඉන්නේ රට තෝරාගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලගේ නම දෙන්න. ඊට පස්සේ passport එකේ නම් passport එකේ නම්බර් එක දෙන්න. එහෙම නැත්නම් ID එක නම් ID එකේ නම්බර් එක දෙන්න. මෙන්න මෙතනින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ ඩොකියුමන්ට් එක අප්ලෝඩ් කරන්න තියෙනවා. ඒ වගේම ඩොකියුමන්ට් එක ඉස්සරහා පැත්ත, ඒ වගේම මෙන්න මෙතන ඔයාලගේ සෙල්ෆි එකක් එක්ක ඩොකියුමන්ට් එක අල්ලගෙන, ඒ වගේම කොළ එක ByTrade කියලා ලියලා ByTrade කියලා ලියලා ඔයාලා ඒ සබ්මිට් කරන දවස එතනින් දාගන්න ඕන. අන්න මේ විදිහට මෙතන අප්ලෝඩ් කරන්න ඕන. අප්ලෝඩ් කරලා මෙන්න මෙතන ටික් මාක් එක දාගෙන මේක සබ්මිට් කරන්නයි තියෙන්නේ මෙන්න මෙතනින්. හරි, ඔයාලට මෙන්න මෙතන මේක උඩ ටච් කරාම මේ විදිහට ඒ වෙලෙම ෆොටෝ එකක් ගන්නද එහෙම නැත්නම් ඔයාලගේ ඇල්බම් එකෙන් සිලෙක්ට් කරගන්නද කියලා මෙතනින් ඔප්ෂන් දෙකක් තියෙනවා. ඒකෙන් ඇල්බම් එකේ තියෙනවා නම් ඒවා ටික ඇල්බම් එකෙන් ගන්න පුළුවන්, සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයාලට ෆොටෝ ටික. හරි, ඔයාලා මේ විදිහට එතන සබ්මිට් කරගත්තට පස්සේ මෙන්න මෙතන under review කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ ඔයාලා මේක ඔයාලගේ ડોකියුමන්ට් එක රිවිව් කරලා බලලා මේක KYC එක සබ්මිට් කරනවා, approve දෙනවා. ඊට පස්සේ ටික වෙලාවක් ඉන්න ඔයාලට මේක approve වෙනකම් ඊට පස්සේ තමයි coin ටික ඉතුරු 300 ඔයාලට හම්බෙන්නේ. හරි, එතකොට ඔයාලගේ මෙතන asset එකට ගියාම ඔයාලට මෙන්න මෙච්චරක් තමයි sign up වෙද්දිම හම්බෙන්නේ. එතකොට KYC එක කරොත් තව 300ක් add වෙනවා. එතකොට ඒ ඔක්කොගෙම value එක තමයි ඩොලර් 8ක් වගේ වෙන්නේ. එතකොට දැන් ඔයාලා මෙතන home එකට ගිහිල්ලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් push කියලා option එකක් තියෙනවා. අන්න එකකින් ඔයාලට මේක trade දෙකට දාගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට මේකේ add එකක් දාන්න පුළුවන්. මෙයාලට ඔයාලගේ තියෙන coin එක sell කරගන්න. ඉතින් මේ coin buy කරන කට්ටිය තමයි ඒ කියන්නේ මෙයාලගෙන් ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ ප්‍රමාණයට coin දැන් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ එයාලගේ price එක තමයි දාලා තියෙන්නේ. එතකොට ඔයාලට මෙතන sell ගිහිල්ලා ඔයාලා ළඟ තියෙන coin ටික මෙතන add එකක් දාලා ඕනනම් sell කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් name එකක් දාලා ඊට පස්සේ price එක දාලා ඊට පස්සේ ඔයාලගේ තියෙන BTT ප්‍රමාණය දාලා ඔයාලට sell amount එකක් දීලා මෙතනින් sell කරගන්න පුළුවන්. මේ විදිහට add එකක් දාලා හරියට Binance එකේ P2P option එක වගේම තමයි මේ option එක. හරි, නැත්නම් ඔයාලට මේක hold කරන් ඉන්න පුළුවන් මේ coin එක spot එකට දානකම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන trade වලට ගිහිල්ලා spot එකේ මෙතන coin select කරන එකට ගියාම ඔයාලට මෙතන තාම මේක list කරලා නැහැ මේකේ. ඉතින් තාම මේක airdrop එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා හැමෝම මේක කරගන්න. ඒ වගේම ඔයාලට refer කරන්න පුළුවන් නම් මේ coin 30 ගාන එක්කෙනෙක්ගෙන් ලබා ගන්න පුළුවන්. මතක තියාගන්න. එතකොට ඔයාලා refer කරනවා නම් ඔයාලට අනිවාර්යයෙන් මෙන්න මෙතන invitation කියන එකට ගිහිල්ලා ඔයාලගේ refer link එක ලබා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මේ විදිහට code එක සහ link එක මේ විදිහට copy කරගන්න පුළුවන්. එතකොට ඔයාලා refer කරනවා නම් අනිවාර්යෙන් ඔයාලගේ යාළුවෝ KYC කරගන්න ඕන. KYC කරාට පස්සේ තමයි ඔයාලට මේක හම්බෙන්නේ. යාළුවොත් KYC කරලා තියෙන්න ඕන. ඔයාත් KYC කරලා තියෙන්න ඕන. ඒ වගේම level 3ක් යටතේ මෙන්න මේ විදිහට refer කරන්න පුළුවන් ඔයාලට. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට launch pad එක තියෙනවා. තව විස්තර තියෙනවා. මේක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේවටත් ඔයාලට සහභාගී වෙන්න පුළුවන්. මේක කරන්න පුළුවන් අය ඉන්නවනම් ඒ වගේම මෙන්න මේ විදිහට බැනර් යනවා. ඔයාලට ඒවා හොයලා බලන්න පුළුවන්. ඒවට ඉවෙන්ට් තියෙනවා. ඒවට සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම හරි, ඔයාලත් ඇවිල්ලා මේ විදිහට හොයලා බලලා තව ඉවෙන්ට් තියෙනවා මෙන්න මේ විදිහට බැනර් වල. ඔයාලත් ඒවා ටික බලන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ වැඩ කරගෙන යන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලා මේකේ රෙජිස්ටර්ලා මේ විදිහට KYC එක අනිවාර්යෙන් කරලා තියාගන්න.
ඉතින් එහෙනම් ওই ටික තමයි වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ. අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් අපි මේකේ තවත් අවුලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේකේ අප්ඩේට් වීඩියෝ එකක් මම ඔයාලට දාන්නම් ඉදිරියේදී. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම නොදන්න යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මේක ඉක්මනින් කරගන්න කියලා මතක් කරනවා. මොකද මේ Airdrop එක ඉවර වෙයි. හරි එහෙනම් හැමෝටම ජය වේවා.